හලෝ කොහොමද ඔයගොල්ලන්ට අපේ WwCf YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මේ වීඩියෝ එකට. ඉතින් අද ගේන්නේ ඔයාලට Binance එක ගැන අප්ඩේට් එකක්. ඉතින් මේ තියෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ withdrawal proof channel එක. ඔයාලා ඒවට join වෙලා නැත්නම් මෙන්න මේ airdrop දානවා සහ withdrawal proof දාන channel එක සහ මෙන්න මේ site දාන. ඒ කියන්නේ එක එක එන site දාන channel තුනක් තියෙනවා. ඒවට සම්බන්ධ වෙන්න ඉතින් airdrop කරන කට්ටිය airdrop කරන group එකට සම්බන්ධ වෙන්න. ඉතින් දැන්ට මෙච්චරක ප්‍රමාණයක් ඉන්නවා. ඉතින් proof වලට මේ channel එකට ඇවිල්ලා බලා ගන්න පුළුවන්. හරි. ඉතින් මේ තියෙන්නේ ගිය වතාවේ Binance WODL ඔයාලා දැන්ටමත් දන්න ඇති. සමහර අය දන්නේ නැතුව ඇති. ඉතින් Binance WODL එකෙන් හම්බුන reward මෙන්න මේ විදිහට මම දාලා තියෙනවා reward එක claim කරගන්න කියලා. ඉතින් මේ සැරෙත් ඔන්න තුන්වෙනි පාර්ට් හරි හතරවෙනි පාර්ට් හරි මතක විදිහට මේ තියෙන්නේ. ඉතින් මේකෙන් ඔයාලට ලේසියෙන්ම earn කරලා මේ වගේ profit එකක් ලබා ගන්න පුළුවන් කිසිම ආයෝජනයක් නොකර. ඉතින් අද එහෙනම් බලමු කොහොමද මේක කරගන්නේ කියලා. හරි එහෙනම් ඔයාලා අපේ channel එකට සම්බන්ධ වෙන මම මේකේ link එක දාලා තියන්නම්. මම මේකේ post එකක් දාලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. මෙන්න මේ post එක. ඒකේ මම මේවට දෙන්න ඕන උත්තර ටික මෙන්න මෙතනින් දාලා තියෙනවා. මෙන්න මේක link එක click කරාම ඔයාලට මෙන්න මේ විදියට post එක මේ විදියට වචන ටිකක් තියෙනවා. ඒ වචන වලින් තමයි ඔයාලට මේක මේ game එකක් වගේ එකක් තියෙන්නේ. ඒක game එක ගහන්න තියෙන්නේ මේ වචන ටිකෙන්. ඉතින් මම ඒක කියලා දෙන්නම් Binance එකට ගිහිල්ලා කොහොමද කරගන්නේ කියලා. මම මෙතෙන්ට එන්න ඕන link එක ඔයාලට දාලා තියන්න. කෙලින්ම ඔයාලට මේකට එන්න පුළුවන් ඒ link එක හරහා. ඉතින් ඔයාලා මම මෙන්න මෙතෙන්ට මේ post එකට එන්න ඕන link එක තමයි දාලා තියෙන්නේ. ඔයාලා මෙන්න මේකට ඇවිල්ලා මෙන්න මේ අලුත් වචන කියන එකේ link එකක් දාලා තියෙනවා. අන්න එකෙන් ගියාම ඔයාලට මෙන්න මෙතන post එක බලා ගන්න පුළුවන්. හරි දැන් මම මේ විදිහට මගේ Binance account එකට ඇවිල්ලා තියෙනවා. එතකොට මම ඉස්සෙල්ලාම ඔයාලට කියලා දෙන්නම් කොහොමද ඔයාලට reward එකක් ආවොත් බලා ගන්න කියලා. මෙන්න මෙතන මට notification එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ bell icon එක මම click කරගන්නවා මෙන්න මේ විදිහට. ඉතින් එහෙම ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට reward එකක් ඇවිල්ලා තියෙනවා කියලා තියෙනවා. ඉතින් ඒක ඔයාලා දවස් 14ක් ඇතුළත expire වෙනවා කියලා තියෙනවා. ඔයාලා claim කරගත්තේ නැත්නම් අනිවාර්යෙන් ඔයාලා මොකක් හරි එකක් ආවොත් දවස් 7ක් හෝ 14ක් ඇතුළත ගොඩක් වෙලාවට 7ක් ඇතුළත ඔයාලා ඒක claim කරගන්න ඕන නැත්නම් expire වෙලා යනවා. හරි මම මේක මේ විදිහට mark කරලා මේකෙන් back යනවා. back ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඔයාලගේ profile icon එක තියෙනවා. ඒක click කරගන්න. ඒකට ගියාම ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් reward center කියලා එකක්. අන්නේ reward center කියන එකේ මේ විදිහට notification එකක් ඇවිල්ලා ඇති. මෙන්න මෙතන ඔයාලා click කරගන්න. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මෙන්න මේ විදිහට BUSDT මෙන්න මෙච්චර ප්‍රමාණයක් reward එක විදිහට හම්බෙලා තියෙනවා. එතකොට ඔයාලා කරන්න ඕන මෙන්න මෙතන කහ පාට redeem button එක ඇති. අන්න එකෙන් ඔයාලා claim කරගන්න ඕන මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙතන ආයි redeem දෙන්න. හරි. ඊට පස්සේ දැන් ඔයාලට wallet එක spot wallet එකට තමයි මේක එන්නේ. මෙතන දාලා තියෙන spot wallet එකට එනවා කියලා. එතකොට කෙලින්ම මෙතන spot එකට යන්න පුළුවන් ඔයාලට. හරි. මෙන්න මේ විදිහට. ඉතින් දැන් නම් මගේ balance එක ටිකක් තියෙනවා spot එකේ. ඉතින් මෙන්න මෙතෙන්ට තමයි ඔයාලගේ ඒ balance එක add වෙන්නේ ඔයාලගේ wallet එකේ spot එකට. ඉතින් ওই විදිහට තමයි ඔයාලට claim කරගන්න තියෙන්නේ. හරි. ඉතින් දැන් මම කියලා දෙන්නම් ඔයාලට මේකේ WODL එක කොහොමද කරගන්නේ කියලා. ඉතින් ඒ වගේම මෙන්න මෙතන මෙයාලගේ Binance එකෙන් $10ක් 12ක් වගේ ප්‍රමාණයක් අපිට ෆ්‍රීම හොයාගන්න අවස්ථාවක් තියෙනවා Binance Learn and Earn එකෙන්. ඒකට සහභාගී වෙන්න පුළුවන්. ඔයාලා මේ වගේ උත්තර මම අනිවාර්යෙන් අපේ Telegram channel වල දානවා. ඒක නිසා Telegram channel වලට සම්බන්ධ වෙලා ඉන්න. හරි. මෙන්න මේක තමයි අපිට මේ game එක play කරන්න තියෙන්නේ. ඉතින් $30000ක ප්‍රමාණයක් හැම අතරේ බෙදලා දෙනවා. මේ සෑන් කියන එකෙන් තමයි අපිට මේ පාර හම් වෙනවා කියලා තියෙන්නේ. ඉතින් මෙන්න මේක post එක click කරාම ඔයාලට ඒකේ විස්තර බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඉතින් අනිවාර්යෙන් ඔයාලා මේකේ KYC කරලා තියන්න ඕන.
ඔයාලා Binance account එක කරලා නැත්නම් link පල්ලෙන් දාලා තියෙනවා. ඒ වගේ ගිහිල්ලා ඔයාලට register වෙන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් මේකේ ඔයාලා game එක 6 පාරක් play කරලා ඒකින් අඩුම 5 පාරක්වත් win කරන්න ඕන. හරි. එතකොට මම game එකට යන හැටි කියලා දෙන්නම්. මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් more කියලා option එකක් තියෙනවා. අන්න ඒක click කරගන්න. ඒකට ගියාට පස්සේ මේ විදිහට ටිකක් පල්ලෙහාට එන්න. ඊට පස්සේ මෙන්න මෙතන මෙන්න මේ option එකේ WODL කියලා එකක් තියෙනවා. අන්න ඒකට තමයි ඔයාලා යන්න ඕන. හරි. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මේකේ තියෙන්නේ ඔයාලට මේ කොළ පාටින් පෙන්වන්නේ ඔයාලා දෙන උත්තරේ හරි නම් මේ කොළ පාටින් තමයි පෙන්වන්නේ. කහ පාටින් පෙන්වන්නේ අකුර හරි හැබැයි වැරදි ස්ථානයේ තමයි තියෙන්නේ. එතකොට මේ අලු පාටින් පෙන්වන්නේ කළු පාටින් පෙන්වන්නේ ඒ අකුරු ටික වැරදි කියන්නේ. ඉතින් මෙන්න මේ ඉවෙන්ට් එක තියෙන්නේ මෙන්න මේ කාලය අතරදී 8 වෙනි මාසෙ 1ත් 8 වෙනි මාසෙ 7ත් අතරදී. එතකොට ඔයාලට දවසට මේ වගේ ගේම් දෙකක් තියෙනවා. එතකොට දවස් 3ක් වගේ ඔයාලට ප්ලේ කරොත් ඔයාලට මේක වින් කරන්න පුළුවන් 5ක්. එතකොට 5ක් වින් කරා නම් ඇති ඔයාලා. ඉතින් 6ම වින් කරන්න දවස් 3ෙම දවස් 3ක් ප්ලේ කළොත් ඔයාලට 6ම වින් කරන්න පුළුවන්. හරි. ඉතින් මේක වින් කරන්න බෑ කියලා දෙයක් නැහැ. උත්තර ටික දාලා තියෙනවා. ඔයාලට තියෙන්නේ ඒ උත්තර වල අනුව ෆිල් කරන්නයි. හරි. මේක ඕකේ දෙන්න. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මෙතන කොටු 4ක් තියෙනවා. ඉතින් ඉලක්කම් අකුරු 4ක ඔයාලා වචනයක් තමයි මෙතෙන්ට දෙන්න ඕන. ඉතින් මෙන්න මෙතන උත්තර ටික දාලා තියෙනවා. මම මේ විදිහට මේකෙන් තෝර ගන්නවා එකක්. මෙන්න මේ විදිහට note කියන එක තමයි තෝරගත්තේ. ඊට පස්සේ මේක int දෙනවා. හරි. එතෙන් මේකේ o අකුර සහ e අකුර හරියන්නේ නැහැ. හැබැයි n අකුර සහ d අකුර හරි. හැබැයි තියෙන ස්ථානය වැරදි. එතකොට n අකුරයි d අකුරයි තියෙන එකක් තෝරගන්න ඕන. ඉතින් අනිත් දෙක මේ ඒ අකුරු දෙක තියෙනවා. අපි දීලා බලමු. පළවෙනි එක සෑන් කියන එක. මෙන්න මේ විදිහට. හරි. ඉතින් එහෙනම් එන්නේ අනිත් උත්තරේ S එක එන්නේ නැහැ කියලා තියෙනවා. එතකොට land කියන එක තමයි අපි දෙන්න ඕන. හරි. මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට මේ විදිහට පේලි කීපයක්ම තියෙනවා. ඔයාලට වැරදුනොත් එකක් හරි වැරදුනොත් ඊළඟ වතාව ඔයාලට try කරන්න පුළුවන්. හරි. ඉතින් දැන් මම මේක enter දෙනවා. හරි. ඔන්න ඔය විදිහට ඒක හරි ගියා. ඒක complete වුණා. ඉතින් මෙන්න මේ විදිහට මම දැන්ට 3ක් win කරලා තියෙනවා. ඉතින් ඔයාලට තව එකක් කරන්න පුළුවන් මේ විදිහට new get new කියන එකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාලට link එකක් එනවා. ඒක share කරන්න කියලා. share button එකක් එනවා. අන්න ඒක ඔයාලගේ browser එකකින් open කරගන්න. මේ විදිහට share button එක click කරලා browser එකකින් open කරගන්න. මම මේ විදිහට browser එකකින් open කරගන්නවා. හරි. මේ විදිහට browser එකකින් open කරගත්තට පස්සේ ඔයාලා ටික වෙලාවක් ඉන්න මේක load වෙනකන් load වුණාට පස්සේ ආයි Binance account එකට යන්න. එච්චරයි කරන්න තියෙන්නේ. හරි. ඊට පස්සේ ආවට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තව එකක් බලා ගන්න පුළුවන්. මේකේ නම් අකුරු 5ක එකක් තමයි තියෙන්නේ. අපි දැන් මේ වචන ටිකෙන් අකුරු 5 එක තෝරගන්නවා. මම asset කියන එක දෙනවා. හරි. ඔයාලට බලන්න හරියට මේක දීලාද කියලා. මෙන්න මේ විදිහට enter දෙන්න. හරිනම් හරි. ඔන්න හරි. ඒක හරි ගියා. ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් ඒක complete. හරි. ඉතින් ඔයාලට එක දවසකට දෙකයි මේක කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට time එකක් count වෙනවා ඊළඟ වතාවේ කීයටද මේක තියෙන්නේ කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ time එක වුණාට පස්සේ ආයේ ඔයාලට මේ game එක play කරන්න පුළුවන්. එහෙම play කරලා ඔයාලා අඩුම 5 වතාවක් win කරොත් ඔයාලට අර මං කලින් claim කරගත්තා වගේ reward එකක් හම්බ වෙනවා. ඉතින් ඒක එන්න දවසක් හෝ දෙකක් යනවා. මේ event එක ඉවරලා දවසක් හෝ දෙකක් ඇතුළතදී ඔයාලට ඒ අදාළ reward එක හම්බ වෙනවා.
ඉතින් ඔය විදිහට තමයි මේක කරගන්න තියෙන්නේ. ඉතින් මේ ගැන නොදන්න යාළුවන්ට දැනගන්න ෂෙයා කරන්න. මම මේකට යන්න ඕන පෝස්ට් එකේ link එක දාලා තියන්නම්. ඔයාලට ඒකෙන් ගිහිල්ලා ලේසියෙන්ම උත්තර ටික ලබා ගන්න පුළුවන්. එහෙනම් හැමෝටම ජය වේවා. අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා.